And now, live at 7. ආයුබෝවන් සුපුරුදු විලසම දවසම විමසන වෙලාව. ශ්‍රී ලාංකේය අපක්ෂපාතී සමබර ප්‍රවෘත්ති ප්‍රකාශය Live at 7 ආරම්භ කරන්නට සූදානම්. ස්වර්ණවාහිනී Live at 7 සමගින් අදත් ඔබට ඇත්ත කියන මම හරින්ද්‍ර ජයලාල්. මම ෆාතිමා නස්රින්. අදත් මුල්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි. රැකියා විරහිත උපාධිධාරීන්ට කොළඹදී කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර. HND සිසුහු ඉල්ලීම් රැගෙන කොළඹේති. පොලිස් නිලධාරියෙකුට පහර දුන් බවට චෝදනා ලැබූ පාර්ලිමේන්තු මන්ත්‍රීට ඇප. සරණාගතීන් ලෙස ප්‍රංශ දූපතකට ගිය පිරිස යළි ගෙන්වා ගැනේ. රත්ගම අතුරුදන් තරුණයන්ගේ නොදුරුවන් කරන හද කම්පිත ඉල්ලීම. රැකියා විරහිත වූ පමණින් අපේක්ෂා විරහිත වන්නේ නැහැ. රැකියා විරහිත උපාධිධාරීන් අදත් අපේක්ෂා පෙරදරිව කොළඹට ආවේ තමන්ගේ ඉල්ලීම් බලධාරීන්ට ඉදිරිපත් කරන්න. හැබැයි ඔවුන්ගේ ඉල්ලීම් වලට ප්‍රතිචාර විදියට අදත් ඔවුන්ට ලැබුණේ කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර. අද ආණ්ඩුව කැබිනට් පත්‍රිකාවක් යොමු කරලා තියෙනවා බාහිර උපාධිධාරීන්ට රැකියා ලබා දෙන්න එපා කියලා. අපි ආණ්ඩුවට කියනවා රටේ නීති අනුව බාහිර අභ්‍යන්තර කියලා උපාධිය බෙදන්න බෑ. උපාධිධාරීන් 60000ටම රැකියා දීම සඳහා මාර්තු 5 වෙනිදා මේ ගේන අයවැයට ප්‍රතිපාදන වෙන් කරන්න ඕන. රැකියා ලබා දෙන ලෙස ඉල්ලා රැකියා විරහිත උපාධිධාරීන් අද පෙරවරුවේ මේ විරෝධතාව ආරම්භ කළේ කොළඹ කොටුව දුම්රියපල ඉදිරිපිටින්. ඔවුන් ලෝටස් වටරවුම හරහා ජනාධිපති ලේකම් කාර්යාලයට පැමිණීමට උත්සාහ කළ අතර ඒ අවස්ථාවේ වටරවුම තාවකාලිකව වසා දැමුණා. උද්ඝෝෂණයේ නිරත පිරිස විසිරුවා හැරීමට පොලිසිය ජල හා කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළේ ඉන් අනතුරුවයි. මේ අතරතුර උද්ඝෝෂකයන්ගෙන් 5 දෙනෙකුට පමණක් සාකච්ඡාවක් සඳහා ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළු වීමට අවසර හිමි වුණා. කෙසේ වෙතත් එම සාකච්ඡාවද අසාර්ථක වූ බවයි ඔවුන් පැවසුවේ. මේ අතර උසස් ජාතික ගණකාධිකරණ ඩිප්ලෝමා සිසුන් පිරිසකුත් අද කොළඹට පාගමනකින් ආවා. ඒ ඔවුන් මුහුණ දෙන ගැටලු රැසකට විසඳුම් ඉල්ලන්න. උසස් ජාතික ගණකාධිකරණ ඩිප්ලෝමා සිසුන් සංවිධානය කළ මේ පාගමන අද දහවල් ආරම්භ වුණේ පුංචි බොරැල්ලේ. ඔවුන්ගේ ප්‍රධාන ඉල්ලීම වුණේ මාපොළ ශිෂ්‍යාධාර වාරිකය රුපියල් 5000ක් කරන්න කියලයි. ඒ වගේම වර්තමානයට ගැලපෙන විදිහට විෂය නිර්දේශය යාවත්කාලින වෙන්න ඕන කියලත් ඔවුන් කිව්වා. ආචාර්යවරුන්ගේ හිඟයට පිළියම් දෙන්න කියලත් ශිෂ්‍යන් බඳවා ගැනීමේදී වෙනද ප්‍රමාණයටම සිසුන් පාඨමාලාවන් වලට බඳවා ගන්න කියලත් ඔවුන් ඉල්ලනවා. උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉදිරිපිටට පාගමනින් ආපු සිසුන් එතනදීත් උද්ඝෝෂණයේ නිරත වෙලා ඉල්ලුවේ බලධාරීන් සමග සාකච්ඡාවක් දෙන්න කියලයි. ඊට පස්සේ ශිෂ්‍ය නියෝජිතයන් කිහිප දෙනෙකුට අමාත්‍යාංශය ඇතුලේ සාකච්ඡාවකට අවසර හිමි වුණා. ඒ අනුව ලබන 15 වෙනිදා උසස් අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම්වරයාත් එක්ක නැවත සාකච්ඡාවක් දෙනවා කියලායි බලධාරීන් කිව්වේ. එක්ව සිතන්න, එක්ව හැදෙන්න, එකට සිටිමු. ඒ ඊයේ ආරම්භ වුණු ජාතික ව්‍යාපාරයක තේමාවයි.
මේ ව්‍යාපෘතිය ආරම්භ වූයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. එක්ව සිතන්න එක්ව හැදෙන්න තේමාව යටතේ 71වෙනි නිදහස් සැමරුමට සමගාමීවයි එක්ව සිටිමු ජාතික වැඩසටහන සංවිධානය කෙරුණේ. ඒ යුද හමුදාව හා ජනාධිපති ලේකම් කාර්යාලයේ ඒකාබද්ධ ව්‍යාපෘතියක් වශයෙන්. එකට සිටිමු මෙම ජාතික ව්‍යාපෘතියේ සමාරම්භ කොල්ලෙල ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ඊයේ පසුරුවේ ආරම්භ වුණේ කොටුව ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ ඉදිරිපිටදී. සමාරම්භ කොල්ලෙල විචිත්‍රවත් සංස්කෘතිකාංග රැසකින් අලංකාර වුණා. සියලු දේශමාමක බලවේග එක්කර ගනිමින් රටේ උන්නතිය උදෙසා කටයුතු කිරීම මේ එකට සිටිමු ජාතික ව්‍යාපෘතිය අරමුණයි. යුද හමුදාව ඇතුළු ආබාධිත රණවිරුවන්ද උත්සවය විචිත්‍රවත් කළා. එකට එක්වයන ගමනට සියලු ශ්‍රී ලාංකිකයන් එක්වන බව සපත කරමින් එකට සිටිමු සංදේශය ජනාධිපතිතුමන් වෙත පිළිගැන්වුවේ ප්‍රවීණ මෝටරත් ධාවන ශූර ඩිලන්ත මාලගමුව මහතා ඇතුළු පිරිස විසින්. මෙරට අධ්‍යාපන ක්‍රමය 21 වන සියවසට ගැලපෙන පරිදි යාවත්කාලීන වන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ මහතා මේ අදහස් පළ කළේ කුරුණෑගල බෝයගනේ ප්‍රදේශයේදී අලුතින්ම ඉදිකෙරුණු ජාතික පාසලක් අද විවෘත කිරීමේ අවස්ථාවට එක්වෙමින්. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා අද පෙරවරුවේදී මෙරට පළමු සමාජ නවෝත්පාදන පර්යේෂණාගාරයේ එළි දැක්වීමේ අවස්ථාවට කොළඹදී එක්වුණා. Our divisional administration at divisional level must work. එම උත්සවය ඇමතු අග්‍රාමාත්‍යවරයා මෙරට ප්‍රාදේශීය පරිපාලන ව්‍යුහය නවීකරණය කිරීමේ වැදගත්කම පෙන්වා දුන්නා. But today it is overloaded. අනතුරු අගමැතිතුමා අද කුරුණෑගල බෝයගනේ ප්‍රදේශයේ අලුතින්ම ඉදිකරනු නව ජාතික පාසල විවෘත කිරීමට එක්වුණා. මගුරුවේවත්ත විශ්වෝදා විද්‍යාලය මෙරට ජාතික පාසල් පද්ධතියට එක්වන 355 වෙනි පාසලයි. ඒ අති නවීන පාසුකම් සහිතව ඉදිකර තිබෙන අතර එහි 6 සිට 13 දක්වා පන්ති පැවැත්වීමටයි සැලසුම් කර තිබෙන්නේ. මම එදා කිව්වා පාසල් දෙකක් මේ ප්‍රදේශයට ලබා දෙනවා කියලා. අද මේ එක පාසලක් තමයි මේ ස්ථානයේ අපි විවෘත කරලා තියෙන්නේ. මාස 15න් හැදුන විද්‍යාලය. අන්න ඒකයි හොඳම එක. මම බලාපොරොත්තු වෙනවා ඇමතිතුමා ළඟදීම දෙවනි පාසලත් විවෘත කරයි කියලා. ධීවර වරායන් වලින් බහුදින ධීවර යාත්‍රා බොහෝ වෙලාවට පිටත් වන්නේ මසුන් ඇල්ලීම සඳහා. ඒත් පහුගිය දවසක මේගමුව ධීවර වරායෙන් බහුදින ධීවර යාත්‍රාවක් පිටත් වෙලා තිබුණේ ජීවත් වෙන්න තැනක් හොයාගෙන යුරෝපාකරයට යාමේ අරමුණින්. හැබැයි ඒ අයට යන්නට සිදු වෙලා තිබුණේ ප්‍රංශයට අයත් වන දූපතකට පමණයි. ඒ පමණක් නෙවෙයි නැවතත් ඔවුන්ව මෙරටට ගෙන්වන්නට දැන් දෙරට බලධාරීන් තීරණය කරලා. මගේ මහත්තයා ජනවාරි 23 වෙනිදා පියරකට ගිහිල්ලා ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා කිව්වා සල්ලි ගිහින් දෙන්න තියෙනවා මං යනවායි කියලා. ජේ ප්‍රශංසා බහුදින ධීවර යාත්‍රාව මීගමුව ධීවර වරායෙන් දියබට ගොස් තිබුණේ පසුගිය ජනවාරි 9 වෙනිදායි. ළමුන් 5 දෙනෙකු සහ කාන්තාවන් 8 දෙනෙකු ඇතුළුව පුද්ගලයන් 72 දෙනෙක් රැගත් ජේ ප්‍රශංසා ධීවර යාත්‍රාව දින 25කට පසුව පසුගියදා ප්‍රංශයේ ලා රියුනියන් දූපතට ළඟා වී තිබුණා. ධීවර හා ජල සම්පත් අමාත්‍යාංශය පැවසුවේ මේ පිරිස අනවසරයෙන් මේ දූපතට ගොස් තිබුණේ ප්‍රංශයේ රැකවරණය අපේක්ෂාවෙන් බවයි. කෙසේ වෙතත් මේ වන විට එම පිරිස යළි මෙරටට ගෙන්වා ගැනීමට අවශ්‍ය කටයුතු සූදානම් කර තිබෙනවා. හලාවත සහකාර ධීවර අධ්‍යක්ෂ අනුර ජයසේකර මහතා පැවසුවේ හිට උදෑසන ඔවුන් දිවයිනට ළඟාවන බවයි. මේ යාත්‍රාව මීගමියෙන් ධීවර රැකියාව සඳහා පිටත්ව ගිහිල්ලා අතරමඟදී පොඩි බෝට් වලින් තමයි මේ 72 දෙනාව කටවගෙන තියෙන්නේ. රියුනියන් රජයේම ඒගොල්ලොම ගුවන් වියදම් සියල්ලම දරාගෙන ශ්‍රී ලංකාවට පිටුවහල් කරනවා. හෙට උදේ 9:00ට මේ අයව බාර අරගෙන ඒ නීතිමය කටයුතු සිදු කරනවා. මේ අතර ධීවර අමාත්‍යාංශ ලේකම්වරයාත් මේ පිරිස මෙරටට ගෙන්වා ගැනීම ගැන කතා කළා. අපි බලාපොරොත්තු වෙනවා මේ සියලු දෙනාගෙන්ම ප්‍රකාශ සටහන් කරගන්නට. ඕන් මේ සම්බන්ධයෙන් මෙදවතුනේ කොහොමද? ඕන්ට යම් බලපෑමක් කවුරු හරි ඇති කළාද? මොන වගේ කරුණු කාරණා මතද ඕන් විදේශගත වන්නට තීරණය කළේ කියලා. මේ විදිහට මුහුදු මගින් ප්‍රංශයට යන්න හදන අය ඉන්නවනම් මෙන්න මේ ගැනත් හිතන එක හොඳයි.
කැරව්කරුව මවන සුරංගනා ලෝකවලට රැවටිලා කවුරු හරි ප්‍රංශයට යාමට බලාපොරොත්තු වෙන නම් ඔබ අමාරුවේ වැටෙන එක විතරයි ඉතින් සිද්ධ වෙන්නේ. ඔයගොල්ලෝ මේ රටට ආපහු එවනවා. ඒ ආවට පස්සේ ආගමන විගමන පනත යටතේ වගේම දීවරාජ සම්පත් පනත යටතේ ඔබ වැරදිකරුවෝ වෙනවා. පොලිස් නිලධාරියෙකුට පහර දීමේ සිද්ධියක් සම්බන්ධයෙන් චෝදනා එල්ල වී දින 2ක් පොලිසිය මගහැර සිටි එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි මහතා සහ ඔහුගේ ආරක්ෂක නිලධාරියා අද බණ්ඩාරවෙල මහේස්ත්‍රාත් අධිකරණයට බාර වුණා. එහිදී ඔවුන් අපමත මුදා හැරුණා. චමින්ද විජේසිරි මන්ත්‍රීවරයාට සහ ඔහුගේ රියදුරාට පෙරේදා බණ්ඩාරවෙල නගර මැදයේදී පොලිස් නිලධාරියෙකුට පහර දුන් බවට චෝදනා එල්ල වුණා. කෙසේ වෙතත් අද පෙරවරුවේ චමින්ද විජේසිරි මන්ත්‍රීවරයා සහ ඔහුගේ ආරක්ෂක නිලධාරියා නීතිඥවරයෙකු මාර්ගෙන් බණ්ඩාරවෙල මහේස්ත්‍රාත් අධිකරණයට බාර වුණා. එහිදී බණ්ඩාරවෙල මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ ඔවුන් දෙදෙනාව රුපියල් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප 2ක් සහ රුපියල් 10,000 බැගින් වූ මුදල් ඇප 2ක් මත මුදා හැරීමටයි. ඔබ දරු සෙනෙහස දන්න කෙනෙක් සහ දැනෙන කෙනෙක් නම් මේ තොරතුර ඔබට බොහොම සංවේදී වේවි. මීට දවස් 21කට කලින් රත්ගම පැත්තේදී තරුණයන් දෙදෙනෙක් අතුරුදන් වුණා. ඔවුන්ව හොයාගන්න බැරිම තැන මේ වෙද්දී ඊට අදාළ පරීක්ෂණ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දෙන්නටත් පොලිසිය අද සන්ධ්‍යාවේදී තීරණය කළා. කොහොම වුණත් පිය සෙනෙහස නැතිකමින් තැවෙන දරුවන්ගේ දුක දුටු විට නම් ඔබේ නෙතකටත් අනිවාර්යයෙන්ම කඳුලක් පැමිණේවි. මගේ මහත්තයා ජනවාරි 23 වෙනිදා පියරකට ගිහිල්ලා ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා කිව්වා සල්ලි ගිහින් දෙන්න තියෙනවා මං යනවායි කියලා. රත්ගම පදිංචි වෙලා හිටපු රෂින් ඒ විදිහට පිට වෙලා ගියේ ඊට මීටර 100ක් පමණ දුරින් තියෙන ඔහුගේ මිතුරෙක් වන අසේලගේ නිවසට. අම්මා තමයි මට ඇවිල්ලා කිව්වේ පුතේ මංජු මේ අරන් ගියාය කාර් එකකුනේ වෑන් එකකුනේ ඇවිල්ලා. පොලිස් ෂූට් ඇඳලා පොලිස් ආයුධාරන් ඇවිල්ලා තමයි අරන් ගියේ. මේ දෙන්න ගැන තොරතුරක් නැති නිසා පෞගේ මාසේ 26 වෙනිදා ඔවුන් දෙදෙනාගේ ඥාතීන් ගමේ අයත් එක්ක පාරට බැස්සා. තරුණින් ඉක්මනින් හොයලා දෙනවා කියලා ගාල්ල සහකාර පොලිස් අධිකාරීතුමා දුන්න පොරොන්දුව නිසා විරෝධතාවය අවසන් කරලා නිවෙස් වලට ගියත් තවම තොරතුරක් නම් ලැබිලා නැහැ. කොහොම වුණත් අතුරුදන් වුණ මංජුලගේ ගෙදරට මීට දවස් 7කට කලින් ලිපියක් ලැබිලා. ඒකේ තියෙන විදිහට මාතර නියෝජ්‍ය පොලිස්පති කාර්යාලයට අනුයුක්ත නිලධාරියෙක් තමයි ලිපිය යොමු කරලා තියෙන්නේ. ලිපියෙන් කියලා තියෙන්නේ ඒ දෙන්නව ප්‍රශ්න කරන්න අරගෙන ගියත් ඇති වුණු ගැටලුවක් නිසා දෙන්නටම ජීවිතේ නැති වුණා කියලායි. ඒ නිසා පොලිසිය අතින් සිද්ධ වෙලා තියෙන වරද ගැන සොයා බලන්න කියලා ඒ ලිපියේ සඳහන් වෙලා තියෙනවා. ඇත්තටම මේ ලිපිය යොමු කරලා තියෙන්නේ පොලිසියද කියලා අපි හොයලා බැලුවා. ගාල්ල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීතුමා කියන්නේ කිසිම පොලිස් ආනයක නිලධාරීන් ඔවුන් දෙදෙනා රැගෙන ගිහින් නැහැ කියලායි. ඒ පැහැර ගැනීම හැමෝටම ලොකු ප්‍රශ්නයක් නිසා පොලිසිය අංශ කිහිපයක් ඔස්සේ විමර්ශන සිදු කරනවා. Tamanගේ තාත්තව ඉක්මනට හොයලා දෙන්න කියලා මේ නොදරුවෝ ජනාධිපතිතුමා ඇතුළු හැමෝගෙන්ම ඉල්ලනවා. මගේ තාත්තා නැතුව මට නින්දයන් එන්නේ හැමදාම මං අඬනවා අම්මේ මගේ තාත්තා හිත ගියාලා අනේ මාමේ මට ඔයා දෙන්න. ඔය ජනාධිපති මාමා උදව් කරෝතින් බොහොම පින් මාමේ අනදාන්න නොයිදල වැඩක් නෑනේ. ජනාධිපති මාමට මං කියන්නේ එච්චරයි. අපිට ඕනේ මාම තාත්තලා ඉඳලා මාමේ. ඒ නොදරුවන්ගේ නෙතට සිතට සතුටක් දැනෙන හැඟෙන පිළිතුරක්ම ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. අපි සූදානම් දැන් කෙටි විරාමයක් ලබා ගන්නට. දහස් ගණනින් පිරිස බැරණීගල වට කළ හේතුව දැරණියගල කියලා කියන්නේ කෑගල්ල දිස්ත්‍රික්කයට අයිති හරිම සුන්දර නගරයක්. හැබැයි මේ සුන්දර නගරය බොහොම ඉක්මනින්ම නැති වී යාමේ කතන්දරයක් මතුවලා තිබෙනවා. දැරණියගල නගරයට සිද්ධ වන්න යන මේ ඉරණම ගැන කියන්න අද දහස් ගණනක් පිරිසක් පාරට බැස්සා. වර්ෂාධික කාලයේ පතනවලදී කැලණිගඟ උතුරා යෑමෙන් කොළඹට ඇතිවන ජලගැලීම් බලපෑම මැඩ පැවැත්වීමේ අරමුණින් ලෝක බැංකු ආධාර යටතේ වාරිමාර්ග දෙපාර්තමේන්තුවෙන් මේ වන විට විශේෂ ව්‍යාපෘතියක් සැලසුම් කරලා. අධීර කිහිපයක් ඔස්සේ ක්‍රියාත්මක මේ ව්‍යාපෘතිය යටතේ මූලිකව
ශ්‍රීපාද කන්දෙන් ඇරමෙන ගංගා හරස්කර ජලාශ 4ක් ස්ථාපනය කිරීම සිදු කරනවා. ඒ කෑගල්ල, කිතුල්ගල, යටියන් තොට සහ දැර්ණියගල ප්‍රදේශවලින්. කෙසේ වෙතත් කැලණිගඟේ ප්‍රධාන අතුගංගාවක් වන දැර්ණියගල හරහා ගලා යන සීතාවක ගඟ හරස්කර ස්ථාපිත කිරීමට නියමිත රූකාසල් ජලාශය හා ඒ ආශ්‍රිතව ඉදිකරන විදුලි බලාගාරයට දැඩි විරෝධයක් ජනතාවගෙන් එල්ල වී තිබෙනවා. එම විදුලි බලාගාරය ආශ්‍රිතව ජලාශය පිරවීමේදී දැර්ණියගල නගරයේ ජලයෙන් යටවීමට නියමිත වන හින්දා. මේ යෝජනාවලි දෙකෙන්ම එක හා සමානව හානියක් වෙනවා. මිනිසුන්ගේ පරිසරය, අපේ ජීවිත, දේපොළ, ඒත් එක්කම සංස්කෘතික වටිනාකම් සියල්ලම නැගිටපං ස්ථාන වෙනවා. නගරය හරහා ගලා යන සීතාවක ගඟේ ජල මට්ටමේ උපරිමයට වඩා ගඟ හරස් කර නගරයට ඉහළින් ඉදිකිරීමට යෝජිත විදුලි බලාගාරයේ ආශ්‍රිතව ඇති ජලාශය පිරවීමට යෝජනා කර තිබීම මේට හේතුව බවයි ජනතාව පෙන්වා දෙන්නේ. නගරයේ සියලුම වෙළෙන්සැල් වසා දමා කළුකොඩි ඔසවා දසදහසක පමණ ජනතා සහභාගීත්වයෙන් පාගමනින් නගරය වටා ගොස් ඔවුන්සේ විරෝධය මෙලෙස පළ කළා. ජීවිත පූජාවෙන් අපි මේක නතර කරනවද නැද්ද? අපි කියන්නේ පාලකයන්ට මේ ජනතාව පීඩාවට පත් කරන මේ විදුලි බලාගාරයේ සහ බහුකාර්ය ජලාශ දෙක ඉදිරිගීම නතර කරන්න කියලා අපි ඉල්ලා හිටින්නේ. පාගමනින් පැමිණි ජනතාව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මේ ගැටලුව පිළිබඳව සංදේශයක්ද බහර දුන්නා. This is Live at 7. දැන් අපි යන්න හදන්නේ ඔබ කෑම කන්න යන සමහර හෝටල් වල මුළුතැන්ගේ ඇතුළට. හැබැයි මේ මුළුතැන්ගේ ඇතුළේ සිද්ධ වෙන දේවල් සහ ඒවා සිද්ධ වෙන හැටි දැක්කට පස්සේ ඔබට හිතෙන හැඟීම අපට හිතාගන්න පුළුවන්. ඒ අතරේම මේ වෙලාවේ ඔබ ඉන්නේ කෑම කන ගමන් නම් මේ පුවත බලනවට වඩා නොබලන එකමයි හොඳ. කොළඹ බොරැල්ල නගරයේ ආපන ශාලාවලට එන අයට දෙන්නේ පිරිසිදු ආහාර වේලක්ද කියලා සොයා බලන්න අද නිලධාරීන් කටයුතු කළා. ඒ කොළඹ ප්‍රධාන වෛද්‍ය නිලධාරී රුවන් විජේමුනි මහතාගේ උපදෙස් අනුවයි. මේවද මේ පුරපාදාන භාජන මේ අවුරුදු කීයක් පරණේවද? මේ එළියේ කුස් જાතිත් ඇරිලා. ෆංගසුත් ඇරිලා. සොයා බැලුවාම තමයි ඒ බලධාරීන්ට හිතුනේ බොරැල්ල නගරයේ තියෙන මේ ආපන ශාලාවල තියෙන ආහාර මොන තරම් අපිරිසිදු ඒවද කියලා. මේ තරමේ තියෙන ජනා මේ තරම ඇඳන්නේ මෙයා මෙතනින් එහාට මෙහාට මේ කැමත් ඇරලා කියලා බිම කියලා ඇවිදින් මේ තරමේ කොච්චර ජරා දිනනවා. මැනේජර් මාත් දෙන්න ඔය টয়ලට් එකට දොරක් නැහැ. টয়ලට් එකේ කුණුනේ. එනවා ඇවිල්ලා කෑම උයනවා සබන් දාලා අතුරු ගන්න. මේ බලන්න මේ අයිස් කුට්ටිය තරම. මේක අවුරුදු ගානක මේව ගල්ලා නැහැ. ඊයේ ඔක්කොම තිබ්බේ නැහැ නේ කවුද දෙන්නේ උඹට? ඕ ඊයේ ඉස්කෝලේ ගෙනානේ සර්. ඊගන්ද තියෙනවා. බෝඩ් එක ඊයේ කපලා ඊයේ ඉන්නේ මේක ඇතුළේ නේ. මේ බී ගෙටින් දැන් වාදන ඔක්කොම එයා ඒ විදිහට නගරයේ පිටි ආපන ශාලා 7ක් පරීක්ෂා කළා. මේ 100 තේ දාන වැඩේ කරන්න බෑ. මේ ඇගිලි හැම එකකම මේ අර මේ දිලි රාසාදන. ඔබටම මේ ඇගිලි ඉදිමිලා මේ මේ බලන්න මේකේ හැටි අපාය වගේ ඉන්නේ. දැන් මේ බෑග් එක ගන්නත් බෑ. මේක බෑග් ඇතුලේ මොනවද තියෙන්නේ? ඒ මස්ද තියෙන ගන්න. ඉතින් මේ නරක වෙනවා. හිතුවා දැන් ෆ්‍රිජ් එක ඇතුලේ දැම්මම අවුරුද්දක් තිබ්බත් ප්‍රශ්නයක් නෑ. ෆ්‍රිජ් එක ඇතුලේ බඩු නරක වෙනවා. මොනවද? ඈ? ඇයි තියන් ඉන්නේ? ඈ? අනිත් දවසේ බීට් හදනකොට දාන්නේ. ඈ? අච්චාද බලන්නේ. ඇයි මේ තියන්නේ? ඇයි අප්පා මේ? අර පුස්කාරේ මේ මොකද කෞතුකාගාරයකට යවන්න මොකක් හරි අදහසක් තියෙනවද නෑනේ? ආපන ශාලා 4න් 3කටම නඩු පවරන්න කටයුතු කළා. වර වහන බැරිනම් අපිට මේ තත්ත්වයටදී තියන්න බෑ. අනෙක් ආපන ශාලා 4 හිමිකරුවන්ට දැනුම් දුන්නේ අපිරිසිදු බවින් යුතුව සිය වෙළඳ කටයුතු පවත්වාගෙන ගියොත් ඔවුන්ටත් නඩු පවරනවා කියලයි. පළමු ශ්‍රේණියට සිසුවියක් ඇතුළත් කර ගැනීමට රුපියල් ලක්ෂයක අල්ලස් මුදලක් ලබාගත් ගාල්ල ප්‍රදේශයේ ප්‍රසිද්ධ පාසලක විදුහල්පතිවරයක් අල්ලස් කොමිසම මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ සමගින් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. රටම කෙටියෙන් ජනාධිපතිවරයා සහ හිටපු ආරක්ෂක ලේකම්වරයා ඝාතන කුමන්ත්‍රණ චෝදනාවට අත්අඩංගුවට ගත් හිටපු නියෝජ්‍ය පොලිස්පති නාලක ද සිල්වා මහතා
එළමෙන 27 වෙනිදා දක්වා තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. මේ වන විට ඩුබායිහි පොලිස් අත්අඩංගුවේ සිටින ගායන ශිල්පී අමල් පෙරේරා සහ මාකඳුරේ මදුෂ් සමග ඔහු සමගතා පැවැත් වූ බවට තොරතුරු ලැබී ඇති බැවින් ඒ පිළිබඳව ජාත්‍යන්තර පොලිසියේ සහාය ඇතිව ප්‍රකාශ සටහන් කර ගැනීමට බලාපොරොත්තු වන බවත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් අධිකරණය හමුවේ කියා සිටියා. වැල්ලවාය අධ්‍යාපන කලාපයට ඇත් සඳපානාගල ඇතාදුටු ඇව කනිෂ්ඨ විද්‍යාලයේ දෙමාපියන් සහ දරුවන් පිරිසක් ඊයේ උද්ඝෝෂණයක නිරතුනේ පළමු ශ්‍රේණියට ගුරුවරයෙකු නොමැති බව පවසමින්. එහි පැමිණි කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරයා අද දිනේ ගුරුවරයෙකු ලබා දීමට පොරොන්දු වීමත් සමග උද්ඝෝෂණය නතර කෙරුණා. අද උදෑසන දෙමාපියන් සහ දරුවන් සුපුරුදු පරිදි පාසල ඉදිරිපිටට පැමිණ උද්ඝෝෂණයේ නිරත වුණා. කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරයා පොරොන්දු වූ පරිදි එම ස්ථානයට පැමිණ පළමු ශ්‍රේණියට ගුරුවරියක් ලබා දීමට කටයුතු කිරීමත් සමග පාසලේ කටයුතු සාමාන්‍ය පරිදි සිදු කෙරුණා. හිඟුරක්ගොඩ පිංපාර ප්‍රදේශයේ තරුණයෙක් විදේශ රටක නිෂ්පාදිත ස්වයංක්‍රීය ගිනි අවියක් සමග අද අත්අඩංගුවට ගත්තා. එම ගිනි අවිය මෙරටින් සොයාගත් කුඩාම ගිනි අවි වලින් එකක් වන බවත් ප්‍රභූ ඝාතන වැනි කුමන්ත්‍රණවලට භාවිත කරන එකක් බවත් පොලිසිය පැවසුවා. අත්අඩංගුවට ගත් සැකකාර තරුණයා ප්‍රශ්න කිරීමෙන් අනතුරුව අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. උතුරු පළාත් හිටපු මහඇමති සීවි විග්නේශ්වරන් මහතා අද අභියාචනාධිකරණයට පැමිණියා. ඒ ඔහුට එරෙහිව ගොනු කර තිබෙන අධිකරණයට අපහාස කිරීමේ චෝදනාව නීති විරෝධීයයි ප්‍රකාශ කරන මෙන් ඉල්ලා ඔහු ගොනු කළ මූලික විරෝධතාවයට පෙනී සිටීම සඳහායි. එහිදී අභියාචනාධිකරණය එම මූලික විරෝධතාව ප්‍රතික්ෂේප කළා. තමන්ට එන චෝදනාවලට ධම්මපදයෙන් උත්තර දෙන දේශපාලනඥයෙක් දැකගන්නත් එක්කම අදත් යමු අහගන්න එක අය එක තැන කියන කතා. කියන කතා. නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා මදුෂ් මගේ පුත්‍රයාගේ විවාහ මංගල්‍යයට පැමිණියයි. මේ වගේ තාමත්ම නින්දිත ප්‍රකාශයක් පහුගිය කාලේ කරා. මොකද මේකට තියෙනවා ධම්මපදයේ දඬුවම් දෙන හැටි. එකක් ඔහුගේ ගෙවල් ගිනි ගනේ එසේ නුනොත් මරණ මතු ඒ අඥානය නිරේ උපදී. මම නමක්වත් කිව්වේ නෑ. මේ ලක්ෂ්මන් යාපා මම නිරේ යනවා කොහොම මදුෂ් එනවා කියලා තොරතුරු ලැබිලා තිබුණා පොලිසියට. ඒ නිසා අපේ බුද්ධි අංශ නිලධාරීන් 50කට වැඩි පිරිසක් එතන සේවය යොදලා තිබුණා. එතනදී අත්අඩංගුවට ගන්න. හැබැයි ආවේ නෑ. නලින් බණ්ඩාර බොරු කියලා තියෙනවා. බොරු කීම නිරයට යන්න වරදක් නම් නලින් බණ්ඩාර නිරයට යයි. කාට චෝදනා එල්ලුණා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විදියට අපි ඒ ආත්ම ගරුත්වය ආරක්ෂා කරගෙන තියෙනවා. ඒතොරින් අපි පාතාලය ගැන විශ්වාස කරන කණ්ඩායම් නෙමෙයි. පාතාලේ හරහා ඡන්ද හොයන මිනිස්සු නෙමෙයි. දැන් මේ මදුෂුත් දැන් අර දේශීය ආච්චිගේ මැණික් මල්ල වගේ වෙලා. මදුෂ්ටත් අයිතිකාරයෙක් නෑ. මදුෂ් මගේ යාළුවෙක් නෙමෙයි. මදුෂ් මගේ ගමේ තමයි. අපේ මගුල් ගෙදරට මදුෂ් නම් ආවේ නෑ. දැන් ඒකට දැන් මාකන්දුරේ මදුෂ්ව ගෙන්න ගන්නේ කොහොමද? ඒක අපිට ගෙන්න ගන්න නම් ක්‍රම දෙකයි තියෙන්නේ. මදුෂ්ගේ කාරණය පිළිබඳව කටයුතු කළ හැකි ආකාර තුනක් තියෙනවා. එකක් තමයි උදර්පණ නීතිය යටතේ. දෙවෙනි කාරණය තමයි සාපරාධී කටයුතු වලදී අන්‍යෝන්‍ය සහයෝගය ලබා දීමේ නීතිය. තුන්වෙනි කාරණය අපරාධකරු ආරක්ෂා නොකිරීමේ සම්ප්‍රදාය. මං හිතනවා ඌව ලංකාවට ගෙනාවොත් කොහොම හරි බේරෙයි. මේ රටේ තියෙන ඒ දේශපාලන සංස්කෘතිය තුළ ඒ රටේම නීතිය ක්‍රියාත්මක කළොත් වඩාත් සාධාරණ යුක්තිසහගත වෙයි කියලා තමයි මම පෞද්ගලිකව කල්පනා කරන්නේ. බලන්ගොඩ රජවක ප්‍රදේශයේ තරුණියක් මීට දින කිහිපයකට කලින් අතුරුදන් වුණා. ඇගේ මලසිරුර ඊයේ පෙරවරුවේ හමු වී තිබුණා. මේ සිද්ධිය සම්බන්ධයෙන් මෙවන විට සැකපිට එම ප්‍රදේශයේම පදිංචි 19 හැවිරිදි තරුණයෙක් පොලිස් අත්අඩංගුවට පත්ව තිබෙනවා. බලන්ගොඩ රජවක ප්‍රදේශයේ 20 හැවිරිදි තරුණියක් අතුරුදන් වීම සම්බන්ධයෙන් ඇගේ මව විසින් කල්තොට පොලිසියට පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබුණේ පසුගිය 11 වනදායි. ඒ අනුව විමර්ශන ක්‍රියාත්මක වූ අතර ඊයේ පෙරවරුවේදී එම තරුණියගේ මලසිරුර රජවක නවඇලිය ඔයේ තිබේදී සොයාගත්තා. බලන්ගොඩ රජවක ප්‍රදේශයේ පොලිස් මුර රාජකාරී යෙදී සිටි නිලධාරීන් දෙදෙනෙකු මාර්ගයේ ගමන්ගත් පුද්ගලයන් දෙදෙනෙක් පරීක්ෂා කිරීමේදී එක් පුද්ගලයෙකුගේ සැකකටයුතු සීරීම් තුවාල කිහිපයක් නිරීක්ෂණය කර තිබෙනවා. ප්‍රදේශයේ අභිරහස් මරණයක්ද සිදු වී ඇති නිසා එම තුවාල පිළිබඳ සැකසිතූ පොලිස් නිලධාරීන් දෙදෙනා අදාළ තරුණයා පොලිස් භාරයට ගත්තා. 19 හැවිරිදි ඔහු එම ප්‍රදේශයේම පදිංචි අයෙක්. සැකකරු පිළිබඳ විමර්ශන කටයුතු මේ වන විටත් සිදුවන අතර අදාළ සීරීම් තුවාල පිළිබඳ වෛද්‍ය වාර්තාවක් රැගෙන ඔහු අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිත බවයි කල්තොට පොලිසිය ලයිව් at 7 වෙත පැවසුවේ. ඒ සමගින් අපි දැනට ඔබෙන් සමුගන්නවා. යළිත් හමුවෙමු රාත්‍රී 10:30ට. ඔබට සුබ රාත්‍රියක්.